විතුරු මිතුරු ආයතනය මගින් මෙම තරුණයින් සඳහා විශේෂ වැඩසටහන් රැසක් ක්‍රියාත්මක කර තිබෙනවා. ඉතාමත් නිදහසේ කටයුතු කරන්නට මෙම තරුණයන්ට අවස්ථාව ලබා දී තිබෙන නිසාවෙන් පවත්වන සියලු වැඩසටහන් ක්‍රියාකාරකම් වලට ඔවුන් ඉතාමත් උනන්දුවෙන් හා කඩිසරව එක්වන ආකාරය දැකගත හැකි. බුදුදහමට අනුව මෙම තරුණයින් තමන්ගේ වැරදුණු ජීවිත නැවත සකස් කර ගැනීම මිතුරු මිතුරු ආයතනයේදී සිදුවනවා. ඒ අනුව දිනපතාම ඔවුන් කරන වැඩකටයුතු අතරින් ප්‍රධාන ස්ථානයක් ආගමික වතාවත් සඳහා වෙන් කර තිබෙනවා. පැල්මඩුල්ල මිතුරු මිතුරු ආයතනය පිහිටා තිබෙන්නේ බොහොම නිෂ්කලංක පරිසරයක. එනිසාම මේ ස්ථානයේ පුනරුත්ථාපනය ලැබෙන පිරිසට ඉතාමත් පහසුවෙන් තමන්ගේ පුනරුත්ථාපන කටයුතු සිදු කරගන්නට හැකියාවක් තිබෙනවා. ඔවුන් මේ ස්ථානයේ භාවනා කටයුතු, මේ ස්ථානයේ කතාබහ කිරීම එයාදී දේවල් මේ පරිසර ආශ්‍රිතව නිර්මාණය වී තිබෙන නිසාවෙන් ඔවුන්ට ඉතාමත් පහසුවෙන් නැවත වතාවක් තමන්ගේ ජීවිත ආරම්භ කිරීමට හැකියාව ලැබී තිබෙනවා. සෑම දිනකම උදෑසන සහ සවස් කාලයේදී මිතුරු මිතුරු පවුලේ සමාජිකයින් බුද්ධ වන්දනාව සඳහා එක්වනවා. අතීතේ ඔවුන් ගත කළ අඳුරු ජීවිතවලට සමුදී ධර්මානුකූල ජීවිතයකට හුරුවීම මෙමගින් අපේක්ෂිතයි. නේවාසිකව ප්‍රතිකාර ලබන තරුණයින් දිනපතාම භාවනා කිරීමද සිදු කරනවා. පවතින නිදහස් පරිසරයත් සමගින් ඔවුන් සිත් සැහැල්ලු කරගනිමින් නැවත කිසිම දිනක මත්ද්‍රව්‍ය විඳ නොයෑමට අදිෂ්ඨාන කරගනු ලබනවා. දිවයින පුරා සෑම ස්ථානයකම මද්ද්‍රව්‍ය ව්‍යාප්ත වී තිබීම නිසාවෙන් අද වන විට අවුරුදු 14 සිට පාසල් සිසුන්ද මද්ද්‍රව්‍ය විඳ ඇබ්බැහිවීමේ ප්‍රවණතාවයක් දක්නට ලැබෙනවා. මේට සමගාමීව හැම මාසකම දරුණු දරුවන්ගේ දෙමව්පියන් වෙනම පුහුණු වැඩසටහන් තියෙනවා. ඒගොල්ලන්ගටම සංවිධානයක් හදලා තියෙනවා. ඒතර හැම සතියන්තයකම දෙමව්පියන්ට දරුවෝ බලන්න අවස්ථාවක් දීලා තියෙනවා. එතකොට මේ දරුවා ආයතනය තුළ වෙනස් වෙනවා වගේම නිවසත් වෙනස් වෙන්න ඕනේ. දැන් ගොඩක් දෙනෙක් කියනවා මේ මද්ද්‍රව්‍ය භාවිත කරලා දෙවතයන් මේ පරිසරයටයි නැවත නෑ. ඒක වැරදි අදහසක්. ඒක එහෙම වෙන්න බෑ. මංග වෙන පරිසරයක් වෙන තියෙනවා. වන්නියේ ඉඳලා මහියංගනේ ඉඳලා උතුරු නැගරේ දක්වාම මද්ද්‍රව්‍ය තියෙනවා. මද්ද්‍රව්‍ය රද සමාජයක් නෑ. නමුත් අපි දරුවා බලවත් කරොත්, ශක්තිමත් කරොත් ආයතනය තුළ ඉඳෙද්දී ඔහුට තීරණ ගැනීමේ හැකියාව, ප්‍රතික්ෂේප කිරීමේ හැකියාව, කුසලතා සංවර්ධනය දියුණු කළොත් අපිට පහසුයි මද්ද්‍රව්‍ය තියෙන සමාජය තුළ නැවත මද්ද්‍රව්‍ය ගන්න නැතුව ඉන්නේ කොහොමද කියලා. ඒකට ඔවුන්ට තියෙන ලොකුම බලවත්ම උපකාරය ලැබෙන්න ඕනේ ඔහුගේ නිවසින්, පවුලේ උදවියකින්. අපි ඒ නිසා ඒ අය වෙනුවෙනුත් විශාල වැඩසටහනක් ඔවුන් වෙනස් කිරීමටත් මේ වැඩසටහන සමගාමීව කරගෙන යනවා. අම්මේ නුඹේ ඇස පියවුණු දාකට කවුරුද මට පෙන් උගුරක් දෙන්නේ. අම්මේ නුඹ ලොව නැති වුණු කාලේ
මද්‍රව්‍ය වලට ඇබ්බැහි වී සිටියත් මේ වන විට තමන්ගේ ජීවිත අලුතින් ගොඩනගා ගන්නට උත්සාහ දරන තරුණයින් පිරිස අතර සුවිශේෂී දක්ෂතා ඇති තරුණයින්ද සිටිනවා. ඒ අතරින් අපට හම වූ ගිහාන් ඔහුගේ අත්දැකීම් අපත් සමගින් බෙදා හදාගත්තා. නිදා සිටින විට මගේ සිතේ ඇති පාළුව නුඹ දුටුවා. වැඩි කල් දිවි මග තනිව නොයන ලෙස කියමින් නුඹ හඳුවා. මද්‍රව්‍යවලට පුරුදුනේ මං අවුරුදු 19-18 වගේ තමයි මද්‍රව්‍යවල පුරුදුනේ. එතකොට මං ගත්තේ හෙරොයින් කියන මද්‍රව්‍ය. නමුත් ඊට කලින් මං සිගරට් ඒ වගේ දුම්මැටි වගේ මද්‍රව්‍යවල පෙළඹිලා හිටියා. අර දැකපු දේවල් එක්ක, මේ සමාජයේ දැකපු දේවල් එක්ක, මගේ පරිසරයේ මං දැකපු දේවල් එක්ක මං ගොඩක් ඒ දේවල් නැඹුරුණා කියලා මට හිතෙනවා. දැන් පස්සේ හරලා බලනකොට මට හිතෙනවා මං ඒ දේවල් එක්ක තමයි මං අනුකරණය කරන්න ගිහිල්ලා ගොඩක් දුරට ඒ දේවල් පෙළඹුණා. ආසාවල් එක්ක ගිහිල්ලා පෙළඹුණා, මේ වැරදි යාළුවොත් එක්ක ගිහිල්ලා පෙළඹුණා. ඔය වගේ දේවල් වලින් මගේ ගෙදර පරිසරයෙන් සමහරලාට මට පොඩි මේ හේතුවක් වෙන්න ඇති ඒ දේවල් පෙළඹෙන්න. නමුත් අද වෙනකොට මේ මං ඒ දේවල් මට නැති වෙන්න දෙන හැමදේම නැති වුණා ජීවිතේ. මේ ඔය මද්‍රව්‍යෙහිඳ මද්‍රව්‍ය හැමදේම මම පාවිච්චි කරන දෙන හැම මද්‍රව්‍ය වගේ ගත්ත ඒ කාලේ එන දුකයි කියන්නත් දුකයි. මොකද දැන් ඉන්න තත්ත්වෙත් එක්ක කියන්න දුකයි. මොකද නැති වුණා ගොඩක් දේවල් නැති වුණා ජීවිතේ. මේ හදාගත්ත හැමදේම වගේ ඉගෙනීම නැති වුණා. දෙමාපියන්ගේ ආදරය නැති වුණා පැහැදිලිවම. තව මම මගේ බිරිඳ නැති වුණා, මගේ ළමයා නැති වුණා. මට ඒ හැමදේම වගේ නැති වෙලා අද මේ වගේ තැනක ඉන්නවා. මේ මම මෙතන මේ තැන නැත්තම් අද විරාට මම කොහෙද කියලා කියන්න බෑ. ඒක ලොකු පැත්තක්. මද්‍රව්‍ය කියන දේ කටුකත්වය කියන දේ උපරිමයට වින්ද. මොකද අන්තිමට යන්න එන්න තැනක් නැතුව, ඉන්න තැනක් නැතුව ඒ වගේ තැනකට පවාපත් වුණා. එහෙම පත් වුණත් මම මේ ලස්සනට මම කරපු රැකියාවත් එක්ක, මම කරපු මේ වෘත්තීය මට්ටම රැකියාව ඒ දෙවල් එක්ක මට මීට වඩා තැනක මට ඉන්න තිබ්බා. ඒ හැමදේම කඩාකප්පල් වුණේ. මේ මගේ හැකියාවක් තිබ්බා, ලොකු හැකියාවක් තිබ්බා. මගේ ඒ දේවල් මාගේ යටපත් වෙලා ගියා මේ මද්‍රව්‍යත් එක්ක. මගේ වැරදි චර්යා රටාව එළියට ආවා, වැරදි චර්යා රටාව මතුණා. ඉතින් ඒ දෙවල් එක්ක ජීවිතේ ගොඩක් අසාර්ථක වුණා මේ මද්‍රව්‍යෙින්. ඉතින් ඒත් එක්කම අද සතුටු වෙනවා. ඇත්තටම ඉන්න තාත්ත ගැන සතුටුයි. මොකද හැමදේම නැති වුණත් අද අම්මයි තාත්තයි ඉන්නවා. අම්මයි තාත්තයි ඒ හිනාව තියෙන මම උනේ. ඉතින් අර මද්‍රව්‍යෙින්ද ඒ හිනාව නැති වුණා. ඒ හැමදේම ඒගොල්ලෝ වයසට ගියා. මං කරගත්ත දේවල් එක්ක මට අර මූණ සමාජයට මූණ දෙන්න බැරුණා. මාව කුඩුකාරයෙක් ගන්නට දාලා මාව අපහසුතාවයට පත් වුණා සමාජය. මාව ගණන් ගත්තේ නැහැ සමාජය. මට කොච්චර හැකියාවල් තිබ්බත් මොන දේවල් කරගන්න තිබ්බත් මාව සමාජයෙන් ගණන් ගත්තේ නැහැ. මාව කුඩුකාරයෙක් පත්තර දැම්මා. අන්තිමට මගේ බිරිඳ පවා මාව ඒ තත්ත්වයට ඇදලා දාපු දැන් අනන්තව තිබ්බ. මොකද ඒ සාමාන්‍ය දෙයක්. මොකද පුද්ගලයාට අර මේ මද්‍රව්‍ය ගැනීමත් එක්ක එපා වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් ඒකට අපි කාටවත් දොස් කියලා මම නම් කාටවත් දොස් කියන්නේ නැහැ. මොකද මගේ වැරද්ද. මට හරි දේ නිවැරදි දේ වෙන් කරගන්න බැරුණා. නිවැරදි යාළුවෝ වෙන් කරගන්න බැරුණා. ඉතින් ඒ දෙත් එක්ක ඇත්තටම අද සතුටු වෙනවා. එක පැත්තකින් දුකක් තියෙනවා නැති වුණ දේවල් ගැන. නමුත් ඊට වඩා සතුටක් තියෙනවා මේ අද මෙතනින් ගොඩනැගිලා ඉන්න තත්ත්වය ගැන. පුජු කුපියාවත්තේ බෝධානන්ද හිමියන් හැකි සෑම අවස්ථාවකදීම මෙම තරුණීන් සමග කතා බහ කරමින් ඔවුන්ට අනුශාසනා ලබා දෙනවා. එම නිසා මෙම ආයතනයේ ප්‍රතිකාර ලබන තරුණීන්ට බෝධානන්ද හිමියන් විශාල ශක්තියක් වනු නොඅනුමානයි. අම්මලා තාත්තලාට හදන්න බැරි වුණ මාව හාමුදුරු මාරි දෙර හැදුව මාව. ඒ කියන්නේ මගේ තිබ්බ අර නරක ආකල්ප ඒ හැමදේම නැති කළේලා මම හිතන්නේ නැති ගොඩක් තරහ යන කෑ ගන්න අර කියන කිසි දෙයක් අහන්න නැති පුද්ගලෙක් මාරි දෙර වෙනස් කරා අපේ හාමුදුරු. අපේ හාමුදුරුවන් ඇත්තටම වෙර සංසාරක ඉඳන් එන බැඳීමක්ද කොහෙද කියලා හිතන වෙලාවකට අපි හැමෝටම මොකද අපි පවුලත් එක්ක කතා කරද්දී හාමුදුරුවෝ හැමදාම අපිට කියන දේවල් ඒ දේවල් කතා කරන ඒ කටහඬ කියන දේවල් ආදරය කරන විදිය තාත්තා කෙනෙක් වගේ මට ඒ දේවල් එක්ක මගේ ජීවිතය ගොඩක් වෙනස් වුණා. මන්ටරෝගේ පටන් ගත්තේ සිගරට් එක පටන්ගෙන අන්තිමට හෙරොයින් ගොඩක් ඊටත් වඩා LSD ඇසිඩ් හැම මද්‍රව්‍යම ගත්තා. අන්තිමට පාටිස් වල යන්න බලනවා, බීච් පාටිස්, ඒ හැම එකටම ගිහිල්ලා අන්තිමට අර ජීවිතයේ යථාර්ථය කියන්නේ මේකයි කියලා තේරුම් ගත්තේ නෑ. අම්මලාගෙන් ගොඩක් මම දන්නේ නැතුව මම ගොඩක් කාලයක් අවුරුද්දක් අලු දෙකමාරක් වගේ අම්මලාගෙන් දන්නේ නැතුව ඈත් වුණා. යාළුවෝ තමයි ලොකු උනේ. හැමදේම මොන දේ කරන්න ගියත් යාළුවෝ කියන දේ තමයි යන්නේ. යාළුවෝ මොකක් හරි කිව්වොත් ඒකම බලවු මේක තමයි ඇත්ත කියන මෙන්න මේකයි ෆන් ලයිෆ්, මේක තමයි ජීවිතය කියන්නේ කියනවා. මම ඒ දේ දන්නේ නැතුව රැල්ලටි ගියා ඒකට එක්ක.
මටම මගේ ජීවිතය පාවෙලා තිබ්බා. ඒ ජීවිතය පාවෙලා තිබ්බන් පස්සේ අම්මලා කෝල් කරන අන්තිමට මටම තේරුම් ගියා ටික කාලෙකදී මේක හරියන්නේ නැහැ කියලා. ඊට පස්සේ අම්මලා එක්ක කතා කරන් පස්සේ අම්මලා අම්මෙන්න ගියා. කළා අම්මලා එක්ක ටික කාලයක් ගත කරලා ආයෙත් මම හරියන්නේ නවත්තන්නම් කියලා කොහොමද අන්තිමට ආයෙත් මට කරන්න දෙයක් නැතුණා. ආයෙත් යාළුවෝගේ කෝල්ස් එනවා. යාළුවෝ නිතර නිතර හම්බෙන ඕන් ඔය දේවල් එක්ක ආයෙ ආයෙ අම්මලාගෙන් ඈත් වෙලා කොහොමදලා අන්තිමට මඩරවිය ඇතුළටම ගියා. අම්මා කෝල් එක දීලා කිව්වා මෙහෙමයි පුතේ මේ අපි මෙහෙම තැනකට යන් කියලා. ඊට පස්සේ මේ මට කිව්වේ නෑ මෙහෙම දෙයකට එනවා කියලා. මම දන්නෙත් නෑ. මම ඒත් බෑ මම එන්නේ නෑ කොහොමත් එන්නෙම නෑ කීකීදී අන්තිමට අම්මලා මම මොකක් හරි බොරුවක් කියලා යන්ත්‍රයක් දාන්න දෙනවා කියලා එහෙම තමයි එක්කගෙන ආවේ මම මෙතෙන්. මම දන්නෙත් නෑ මම ඊට පස්සේ ආවා එල්ල හාමුදුරු ඉන්න එක හාමුදුරු අම්මෙන් ගියා. පස්සේ කොහොමද අම්මලා ගිහිල්ලා මම මුල් කාලේ එතකොට තමයි මිතුරු මිතුරු කවුලට එකතුනේ. මට තේරෙන්නේ නැහැ මෙලෝ දැක්ක ඊට පස්සේ මම රෙලිය සමාජයත් එක්ක ඇවිල්ලා මෙතන බලන මෙතන අමුතුම මිනිස්සු ටිකක් ඉන්නේ. සුදු සරම ඇඳගෙන සුදු ෂර්ට් එක ඇඳගෙන රවුල් කපාගෙන කොණ්ඩ කපාගෙන ලස්සන මාර පිළියෙලකට ඉන්නවා. හැමෝම මාර ක්‍රියාශීලී ටට්ටක් ගාලා එහාට මෙහාට යනවා. මෝනින් මීට් එකට යනවා. හැමෝම කඩස්රහන්ව කතා කරනවා. මෙවලන් තියෙනවා හැම දෙයක්ම තියෙනවා. ගරු කරන එක එක්කනට හැම එක්කනම අගය කරනවා. සින්දු කියන හැමෝම සතුට වෙලා පවුලක් විදිහට අයියේ මල්ලී කියලා කතා කරනවා. මට නිකන් අමුතුම දෙයක්. එකපාරටම කරකලා ඇතරිය වගේ පිස්සු ලෝකයකට ආවා වගේ එකපාරටම. හැරිලා බලද්දි මම ආපස්සට හැරිලා බලද්දි මට දැන් අවුරුදු 24යි. අවුරුදු මම පහක් හතරක් පහක් වෙනකම් මම ජීවිතේ කරගත්ත දෙයක් නැහැ. ඔහේ මඩ්‍රව්‍යයට ගිහිල්ලා වෙලා මඩ්‍රව්‍ය ඇතුළටම ගිහිල්ලා ඒ දේවල් එක්ක ඉන්නලා නිකන් මගේ ජීවිතේ අවුරුදු පහක් හොඳම කාලේ අවුරුදු 21 22 23 24 කියන හොඳම කාලේ මම ජීවිතේ මාරිද්දට කිසිම දෙයක් ගන්න නැතුව මගේ ජීවිතේට මම ජීවිතේ දන්නේම නැතුව මගෙන් ඈත් වෙලා ගිහිල්ලා මට ආපහු ඒ කාලේ ගන්නත් බෑ. අන්තිමට මටම තේරුම් ගත්ත අයියලා කියන දේවල් හාමුදුරුවෝ විශේෂයෙන් හාමුදුරුවෝ මම අද මාරිද්ද සතුට වෙනවා. මොකද මම මට හාමුදුරුවෝ කියපු දේවල් අයියලා කියපු දේවල් මම අනුගමනය කළා. මගේ ජීවිතේ මම ඉස්සර දැකපු නැති පැත්තම් මම දන්නේම නැතුව මේක ඇත්තටම ජීවිතය කියන්නේ මොකක්ද කියලා මම තේරුම් ගත්තා. හාමුදුරුවෝ කරන වැඩසටහන් අයියලා කතා කරන දේවල් ඒ දේවල් එක්ක තමන්ගේ ජීවිතවල නොදැනුවත්කම නිසාවෙන් දෙමව්පියන්ගේ අවවාද පිළි නොගැනීම නිසාවෙන් බොහෝ තරුණීන් මත්ද්‍රව්‍ය වෙත ඇබ්බැහිවීම සිදුවනවා. එමෙන්ම දෙමව්පියන්ගේ ආදරය අහිමිවීම වැරදි යාළුවන් ආශ්‍රය නිසාවෙන්ද තරුණ ජීවිත විනාශ වනු දක්නට හැකි. අතර පයේ තමයි මුලින් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වුණේ. අර පොඩි මත්ද්‍රව්‍ය පටන් අරන් මේ අන්තිම භයානක මත්ද්‍රව්‍ය වලට දක්වාම ඉතින් ගියා. ඒ අනවර සමග කියලා දෙන්න කරන්න ඔක්කොත් අර කවුරුත් හිටියේ නැහැ. හොයන්න බලන්න ඔක්කොත් හිටියේ නැහැ. ඉතින් අර අම්මා රටින්නවත් එක්කම ඒ දේවල් ගැන අර අම්මට සොයන්න කරන්න පොඩ්ඩක් අමාරු නිසා ඒ දේවල් ගැන අර ආච්චිට වැඩිය තේරුමක් නැති හින්දා ඉතින් මගේ ජීවිතෙත් අර ඒ වගේ තමයි ගත කරේ. මම බොහෝ කාලයක් යාළුවොත් එක්ක තමයි ගත කරේ. ඒත් සමග මගේ ජීවිතේ නම් මේ ආයතනෙම තමයි මම ගොඩනගාගත්තේ. මේ කතාවක්වත් කරගන්න බැරුව හිටිය හරියකට. ඉතින් ඒ දේවල් ඔක්කොම ගොඩනගාගත්තේ මම මේ ආයතනයෙන් තමයි. අරිම සතුටින් ඉන්නේ මම. ඒ දේවල් සමග මම බලාපොරොත්තු වෙන්නේ මගේ දෙමාපියොත් සමග සමාජය ගත වෙලා හොඳින් ජීවිතය ගත කරන්න තමයි. මිතුරු මිතුරු ආයතනයේ ප්‍රතිකාර ලබන තරුණයින්ගේ කලා හැකියාවන් ඔප්නැංවීම සඳහාද විශේෂ වැඩපිළිවෙලක් ක්‍රියාත්මකයි. මේ ආකාරයට ඔවුන් නර්තන ඉදිරිපත් කරමින් ගායනා කරමින් ලබන වින්දනය සැබෑම වින්දනයක් බව ඔවුන් තේරුම් ගැනීම මෙහිදී සිදුවනවා. සතර වරම් දෙවි මහරජ සතර අතින් ඇවිදින් පිරිත්පැන් ඉසිති පුතුනේ වක් මල් කිනිත්තෙන්. සතර වරම් දෙවි මහරජ සතර අතින් ඇවිදින් පිරිත්පැන් ඉසිති පුතුනේ වක් මල් කිනිත්තෙන්. තමන්ගේ
වැරදුණු ජීවිත නිවැරදි කරගන්නට උත්සාහ දරන මෙම තරුණයින් යලිත් කිසිම දිනක මද්‍රව්‍ය වෙත ලං නොවීමට තීරණය කර තිබීම ඉතාමත් සතුටට කාරණයක්. අවසානයේදී මද්‍රව්‍ය වලින් ලබන සන්තෝෂය තාවකාලික බවත් ඒ වෙනුවට තමන්ගේ පවුල සමග සමගින් නීතිගරුකව ගුණගරුකව ජීවත් වීම වැදගත් බවත් මෙම තරුණයින් තේරුම් ගන්නවා. සෙන්නේ මාගෙන් නැතිවී ගිය යහපත් ගුණධර්ම, බලාපොරොත්තු, අදිෂ්ඨාන ශක්තිය, අවංකභාවය, ආදරය, කරුණාව, කායික හා මානසික සෞඛ්‍ය නැවත ඇතිකර ගැනීම පිණිසයි. විසින් ලබා දෙන ප්‍රතිඥාව සාක්ෂාත් කරගත් පසු තම ජීවිත නැවත සමාජගත වී තම ජීවිත ධාර්මිකව ඉතාමත් සාර්ථකව ආරම්භ කරනු දැකීම මුළුමහත් දේශයක බලාපොරොත්තුවයි. අපි අද ඔබට තොරතුරු ගෙනාවේ පැල්මඩුල්ල මිතුරු මිතුරු සෙවණේ සිට. ශ්‍රී ලංකාවේ බොහෝ තරුණයින් මද්‍රව්‍ය නිසාවෙන් තමන්ගේ ජීවිත අන්ධකාරයට පත් කරගන්නා මේ කාලේ ඒ ජීවිත නැවත ආලෝකමත් කරන ස්ථානයක් පිළිබඳවයි අපි අද ඔබට තොරතුරු ගෙනාවේ. ඉතින් ඔවුන් මේ මොහොත වෙන විටත් ඉතාමත් සතුටින් තමයි තමන්ගේ ජීවිතය ගෙන යන්නේ. ඉතින් මේ වගේ කාලීන මාතෘකාවක් පිළිබඳව නැවත වතාවක් කතා කිරීමේ බලාපොරොත්තුවෙන් අපි අදට සමුගන්නවා විනිවිද තුනේ.